හලෝ කොහොමද ඔයාලට අපේ WwCf YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකට. ඉතින් මේක ගැන නම් ගොඩක් කට්ටිය දන්නවා ඇති. අද මම කියලා දෙන්න යන්නේ Binance එකකින් ඔයාලට ෆ්‍රීම earn කරගන්න පුළුවන් BUSDT earn කරගන්න පුළුවන් වැඩක් ගැන. ඉතින් මේක දැන්ට දවස් කීපයකට කලින් තමයි මේක පටන් ගත්තේ. එතකොට මම අපේ Telegram channel එකේ දැම්මා. මොකද මීට කලින් මට වීඩියෝ එකක් දාන්න විදියක් තිබ්බේ නැහැ මේක ගැන. මොකද channel එකේ ස්ට්‍රයික් එකක් වෙලා තිබ්බා. කමෙන්ට් ගානලයින් ස්ට්‍රයික් එකක් වෙලා තිබ්බ නිසා. ඉතින් channel එකේ මේක ගැන අප්ඩේට් එකක් දැම්මා. Telegram channel එකේ ඔයාලා තාමත් ඒවට සම්බන්ධ වෙලා නැත්නම් ඒවටත් සම්බන්ධ වෙලා ඉන්න අනිවාර්යෙන්ම. හරි. ඉතින් මෙන්න මේක තමයි ඔයාලට Binance එකෙන්ම දෙන giveaway එක. මේකට දිනපතා සහභාගී වෙලා ඔයාලට පුළුවන් මේකෙන් ෆ්‍රීම earn කරගන්න. ඉතින් දවසට එච්චර ලොකු ගාණක් ඉන්නේ පොඩි ප්‍රමාණයක් තමයි එන්නේ. ඒත් පොඩි ප්‍රමාණයක් හරි ඔයාලට earn කරගන්න පුළුවන්. ඒක නිසා තමයි මේ වීඩියෝ එක ගේන්නේ. හරි. නොදන්න කට්ටිය ඇති කියලා තමයි මේ වීඩියෝ එක ගේන්නේ. ඉතින් සමහර විට ගොඩක් කට්ටිය මේක ගැන දැනටමත් දන්නවා වෙන්න පුළුවන්. හරි. ඉතින් එහෙනම් අද අපි වීඩියෝ එකට එමු වැඩි කතා නැතුව. ඉතින් මෙන්න මේව තමයි අපේ channel ටික. ඔයාලට මෙන්න මේ group වලට channel වලට එකතු වෙලා ඉන්න පුළුවන්. ඉතින් විශේෂයෙන් අපේ channel දෙකට එකතු වෙලා ඉන්න YouTube channel එකට සහ මේ official channel කියන එකට. ඉතින් ඒ වගේ තමයි ඔයාලට site සහ YouTube දාන්නේ අපු ගමන් කරගන්න. හරි. ඉතින් මෙන්න මේකට ගියාට පස්සේ මම මේකේ දාලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් airdrop එහෙම දාලා තියෙනවා ගොඩක්. ඉතින් මෙන්න මේ විදිහට උඩට ගියාම ගොඩක් කලින් තමයි මම මේ post එක දාලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ post එක මම ජූලි 14 තමයි දාලා තියෙන්නේ. ඊට කලින් මම post එකක් දාලා තියෙනවා. ඔයාලට මේකේ මෙන්න මේ කාල සීමාව ඇතුළතදී හැමදාම ඔයාලට daily මෙන්න මේ වගේ earn කරගන්න පුළුවන්. ඉතින් මෙයාලගේ giveaway එක තියෙන්නේ මෙන්න මේ විදිහට මිලියනයක් BSD මිලියනයක් මෙන්න මේ කාල සීමාව ඇතුළතදී හැමෝටම මේ විදිහට බෙදලා දෙනවා කියලා තමයි giveaway එක තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට post එකට ගියාම ඔයාලට කරන විදිහත් මම දාලා තියෙනවා. මම ජූනි 13 තමයි මේක channel එකට දාලා තියෙන්නේ. ඉතින් මේ කාලෙදි මට වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. මොකද channel එකට ස්ට්‍රයික් එකක් වෙලා තිබ්බ නිසා සතියක් යනකම් වීඩියෝ එක දාන්න බැරුව ගියා. හරි. ඉතින් මෙන්න මේ විදිහට මේකේ මම කියලා තියෙනවා කොහොමද කරන්න කියලා. මම දැන් Binance account එකටම ගිහිල්ලා පෙන්නන්නම් ඔයාලට කොහොමද දැන් මේක කරගන්නේ කියලා. හරි. ඔයාලා මේ විදිහට Binance account එකට එන්න. ඔයාලගේ Binance account එක නැත්නම් ඔයාලා මම link එක දාලා තියන්නම්. ඒකෙන් ගිහිල්ලා ඔයාලට පුළුවන් Binance account එකක් හදාගන්න. මතක තියාගන්න exchange වගේම ඕනම site එකක ඔයාලා මොකක් හරි account එකක් හදනවා නම් referral link එකකින් යන්න මතක තියාගන්න. මොකද ඒක ගොඩක් වාසි වෙනවා ඉදිරියේදී. මොකක් හරි ඔයාලට හම්බෙන්න තියෙන giveaway වගේ ගොඩක්ම දෙන්නේ referral link එකකින් ගිහිල්ලා තියෙන කට්ටියට විතරයි. ගොඩක් කිය වගේ. හරි. ඒක අමතර කරනක් විදිහට තමයි කිව්වේ. ඉතින් ඔයාලට මෙන්න මේ ඔප්ෂන් එකට යන්න ක්‍රම දෙකක් තියෙනවා. ඔයාලට පුළුවන් ඕන නම් මෙන්න මෙතන wallet ගිහිල්ලා මේ විදිහට funding කියන wallet එකට යන්න. මෙන්න මේ විදිහට funding කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන pay කියන එකට යන්න පුළුවන්. මෙන්න මේ විදිහට. එහෙම නැත්නම් ඔයාලට කෙලින්ම යන්න පුළුවන්. ඔයාලා Binance එකට ආව ගමන් මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට මෙන්න මෙතනින් පොඩි අතක වගේ icon එකක් බලා ගන්න පුළුවන්. අන්න එතන ඔයාලා click කරගන්න. මෙන්න මේ විදිහට ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට කෙලින්ම මෙන්න මෙතෙන්ට එනවා. මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට offer යටතේ බැන එකක්. මෙන්න මේක තමයි ඔයාලා ක්ලික් කරගන්න ඕන. මේකෙන් තමයි යන්න ඕන. හරි. මේ විදිහට මේකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ time එක. ඉතින් 7 වෙනි මාසේ 31 වෙනිදාගෙන් මේක ඉවර වෙනවා. 7:08 තමයි මේක පටන් අරන් තියෙන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන පොඩි දෙයයි මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන copy icon එක තියෙනවා. අන්න ඒක click කරගන්න. ඒක click කරගත්තට පස්සේ ඔටෝම මෙන්න මෙතන ඒ code එක මෙතන paste වෙනවා. paste වුණාට පස්සේ මෙන්න මෙතන claim now දෙන්නයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේක open කරගන්න ඕන. මෙන්න මේ විදිහට. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට BUSDT අපිට හම්බුණා.
ඉතින් ඔයාලට එන්නේ විදිහට දවස ගානේ මේක ඉවෙන්ට් එක තියෙන්නේ 7:31 වෙනකන් විතරයි. ඒ කාල සීමාවේදී ඔයාලට මේක මේ විදිහට ක්ලේම් කරගන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි ඔයාලට මේක කරගන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට ෆන්ඩින් වොලට් එකට ගියාට පස්සේ මේකේ හිස්ටරි එකට ගිහින් බලන්න ඔයාලට ඒක හම්බෙලා ඇති. මේ විදිහට රිසීව්ඩ් කියන එකට යන්න. මෙන්න මේ විදිහට ඔයාලට මේ ක්‍රිප්ටෝ බොක්ස් ක්ලේම් කියලා තියෙන අන්න ඒ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක ඔයාලට වොලට් එකට හම්බෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මම ඒවා ක්ලේම් කරගත්ත ඒවා තියෙනවා ඉස්සරහදී. ඉතින් ওই විදිහට තමයි ඔයාලට මේකේ earn කරගන්න තියෙන්නේ. ඉතින් තව ඒවා තියෙනවා ඔයාලට මෙන්න මේකේ ඔයාලට send කරනවා නම් ඔයාලට මේ coin 1.55 වගේ ප්‍රමාණයක් හොයාගන්න පුළුවන්. හැබැයි ඒ අලුත් අයට. ඉතින් ඒක ගැනත් මම ඉස්සරහදී වීඩියෝ එකක් කරන්නම් ඔයාලට. ඉතින් දැන්ට ඔයාලා මේක කරලා තියාගන්න. ඒ වගේම අපේ channel වලට group වලට එකතු වෙලා නැත්නම් විශේෂයෙන් Telegram channel වලට එකතු වෙලා ඉන්න. ඉතින් එහෙනම් නොදන්න යාළුවන්ට මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා මතක් කරනවා. වීඩියෝ හොඳ නම් වීඩියෝ එකට ලයික් කරන්න කියලා මතක් කරනවා. අපිත් එක්ක එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා අනිවාර්යෙන් බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. එහෙනම් හැමෝටම ජය වේවා.